හෙලෝ හෙලෝ, කොහොමද ඔයාලට? ඉතින් මගේ ෆස්ට් ව්ලොග් එක වෙන්නේ කෑම තමයි. කොළඹ සිනමන් ලේක් සයිඩ් එකේ ලන්ච් බුෆේ එකට තමයි ඉතින් මේ ගිහිල්ලා තියෙන්නේ. අපි යමු දැන් ඒ පැත්තට. ඔන්න තියෙනවා ඉතින් කෑම. මේ පාස්තා කෝනර් එක ලයිව් ස්ටේෂන් එකක්. එතකොට හැම් වර්ග. මම මේක කියන්න ඕනේ, මම ව්ලොග් එකක් කරන්න හිතාගෙන නෙමෙයි වීඩියෝ ක්ලිප්ස් ගත්තේ. ඒ නිසා මට හරියට වීඩියෝ ක්ලිප්ස් ගන්න බැරි වුණා. මට ඉතින් පුළුවන් විදිහට ගත්ත ඒ වලින් තමා මම මේ ව්ලොග් එක හදන්නේ. එතකොට ඔන්න තියෙනවා ෆේවරිට්. මං හිතනවා ලංකාවේ මේ දවස්වල ගොඩාක් අයගේ ෆේවරිට් කියලා. මේ දවස්වල නෙමෙයි, කාලෙකට කලින් ඉඳන්. එතකොට සැලඩ්ස් වර්ග. එතකොට ඔන්න ඩෙසර්ට්ස් වර්ග තියෙනවා. මේ මං පාස්තා එක හදාගන්නකොට ගත්ත බූමරෑන්ග් එක. ස්වීට්ස් ජාති, කේක්ස් ජාති මාරම රසයි. ඒවා නම් ඔන්න ඉතින් මම කනවා. කන වීඩියෝ එකක්. මම ඉතින් එහෙම සාමාන්‍යයෙන් ගන්නවා වීඩියෝ ක්ලිප් එකක් මම කෑම කනවා. ඔය එක තමයි. මං පොඩ්ඩක් ෆාස්ට් එකේ දැම්මා. ලන්ච් බුෆේ එක ගැන කිව්වොත් කෑම නම් මාරම රසයි. මාරම රසයි. ඔය ඉතින් යාළුවෝ කට්ටිය, අපි ගියපු යාළුවෝ කට්ටිය තමයි කනවා කනවා කනවා, ඉතින් ඉවරයක් නෑ. කන්නනේ ගියේ. 3 hours නේ තියෙන්නේ. 3 hours වලින් කන්නත් එපායැ. ඔන්න ඕක තමයි මගේ ෆේවරිට් ඩිෂ් එක, සී ෆුඩ්. මේක තමයි අනිත් ෆේවරිට්. එතකොට මේක තමයි අනිත් ෆේවරිට්. මේක නම් ඇත්තටම රස නෑ. ඒක අර ටොමෑටෝ ගතිය වැඩි. ඒක නම් රස නැහැ. ඔය ඉතින් ඉන්නේ අපේ කට්ටිය කනවා ඉතින් කනවා. හැබැයි කට්ටිය නම් වැඩිය කෑවේ නෑ මං හිතන්නේ. මම නම් කෑවා. ඔය කාලා ඉවර වෙලා මට මතක විදියට. ඔව්. තව මොනවද තියෙන්නේ වගේ තමයි ඉතින් ඉන්නේ. ඊට පස්සේ අපි කාලා ඉවර, අපිට නම් 3 hours වලට කලින් ඉවර වුණා. මං හිතුවා මදි වෙයි කියලා වෙලාව. ඒ වුණාට මදි වුණේ නැහැ. අපිට වැඩිත් වුණා වෙලාව. කට්ටියට කා ගන්න බැරුව හිටියා. ඊට පස්සේ ඉතින් ඉවරයි, අපිට යන්න තමයි තියෙන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් දවසක එන්නම්. බයි බයි.